මට බෑ මං කරනවමයි. මොකද්ද මේ කරන්නේ? ඔය ලස්සනට දෙන කොණ්ඩේ කපා ගත්තාන් පස්සේ බලන්නකො ඔය කැත වෙනවනේ. ලස්සන මේ කොණ්ඩේ? අනේ මේ මම මෙතන මොනේ බලන්න ඕනේ මගේ යාළුවෝ කොණ්ඩේ ලස්සන කලර් කරලා කොණ්ඩේ ලේයර් කරලා බලන්න අනේ ඒගොල්ලන් කොණ්ඩේ වල ලස්සන එකට මේ මගේ හපුට කොණ්ඩේ අනේ මට බෑ අනේ මම කපනවා කොණ්ඩේ. ඔයා කොච්චර කිව්වත් මං මගේ කොණ්ඩේ කපනවා. යාළුවන්ට බම්බු ගහ ගන්න කියන්නේ නේ. තමුසේ කොණ්ඩේකින් තමයි මං තමුසේට කැමති වුනේ. ආ ඇත්තද? එතකොට මත් එක්ක මේ යාළුවනේ මගේ මේ කොණ්ඩේ හින්දා. නිකන් මට කැන්සර් එකක් හැදලා තිබ්බොත් මගේ දැක්කනේ අනේ මට ඕනේ නෑ අනේ මේ මට නම් එපා අනේ මම යනවානේ. අහන්නකෝ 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 අහන්නකෝ. දැන් ඔයාට කොණ්ඩේ කපන්නම ඕනද? ඔව්. හරි කපන්න. හැබැයි මොන හරි වුණත් මට කියන්න එපා මුකුත් ඈ. ආහා. මේ කපන්න ඕනද බබා? ඔව් ඔයා මේ බෑග් එක අරන් අන්න අතන ගිහින් ඉඳ ගන්න. මේ කොහොමද කපන්න ඕනේ? මේ මෙතන පොඩ්ඩක් අඩු කරන්න ඕනේ කොණ්ඩේ. ඔයා චුට්ටක් අතනින් ඉඳ ගන්නකො ගිහිල්ලා මං කොණ්ඩේ කපලා. හරි හරි කපන්න කපන්න. මේ ඔයා මට කියන්නකෝ මේ මෙන්න මේ විදියට. ආ ඒ විදිහට කපමු. මේක මේ මේක අන්න මේක අන්න මේක අන්න. මේ පොඩ්ඩක් ඉඳගෙන ඉන්නවද කිව්වම? ඔන්න මඟුලක්ද මල්ලි උඹද කපන්නේ මෙයාද කපන්නේ? පාඩු ඉඳ ගනින්කෝ බං වත් වෙන්නේ නැතුව. හරි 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 හරි. මං ගිහින් සැරෙන්නද? චුට්ටක් ඉන්න. දැන් ඇත්ත කියලා බලන්නකෝ. මේ තියෙනවා ඒ කපපු කොණ්ඩේ. මේ මොකද්ද මගේ කොණ්ඩේට කරේ? ඇයි ඒ මොකෝ? අනේ මල්ලා මගේ කොණ්ඩේට කරලා තියෙන්නේ. තම තම මොකද ඔය කරේ? මොකද කැල කොණ්ඩේට? අනේ.